ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. මම සදේව බුලත් සිංහල. ඇත්තටම මේ අවස්ථාවේ මම මේ වොයිස් එක ගද්දිත් මට ගොඩක් සනීප නෑ. අමාරුවෙන් ඉන්න දවස් ගණන් නිදි නෑ. වතුරේ බැහැගෙන මනුස්සයන්ට උදව් කරලා ඔයාලා Facebook එකත් ගොඩක් දකින්න සදේව බුලත් සිංහල කියන ඇකවුන්ට් එකේ. ඇත්තටම මම මේ වොයිස් එකේ කියන ප්‍රධාන පරමාර්ථය තමා මේ අවස්ථාවේ අපේ තලවිල ගමට ගොඩාක් වතුර තත්ත්වයක් තියෙන ගෙවල් වල ගොඩාක් කීටයෝ ඉන්නවා, ඩෙන්ගු කීටයෝ වගේ මදුරු කීටයෝ. පුළුවන් විදිහට ක්ලෝරින් වතුර ක්ලෝරින් කුඩු ඉහලා ඒවා මර්දනය කරන්න, නැත්තම් ඉස්සරහට අනාගතයට මේ මාස ඊශාන්‍ය දිග මෝසම අද රැයට සක්‍රිය වෙනවා මං හිතපු විදිහට BBC එකෙනුත් කිව්වා. පුළුවන් විදිහට මනුස්සයෝ හැමෝම පරිස්සම් වෙන්න, විශේෂයෙන් කුඩා දරුවන් ඉන්න හැම ගෙදරකම අවශ්‍ය ලෙස හැම දේම ගන්න. අද මං දැක්කා අපේ ගමට දුන්නා මේ ක්ලෝරින් වතුරයි බෙහෙතුයි. ඒවා අරගෙන නිසි මාර්ගෝපදේශයට වැඩ කරන්න ළමයි ඉන්න ගෙවල් වල. නැත්තම් අනාගතේ මේක අපිට ලොකු තර්ජනයක් වෙනවා. මොකද මදුරුවෝ කියන එක දන්නවා අපේ ගමේ වෙන දේ. ඒක නිසා කියන්න තියෙන්නේ අපේ ගමටත් ලංකාවටත් පරිස්සමින් කරන්න. මම මේ කතා කරන අවස්ථාවත් මට සනීප නෑ. නමුත් මම මනුස්සයෝ වෙනුවෙන් කතා කරා. කලින් වීඩියෝ එකේ ගොඩක් හොඳ කියපු අයට thank you. බැනපු අයට ගොඩාක් thank you. ඉතින් කියන්න තියෙන්නේ පරිස්සම් වෙන්න කියලා මනුස්සයන්ට. මමත් මනුස්සයෙක් ඔයාලත් මනුස්සයෙක්. පුළුවන් හැමෝටම උදව් කරන්න කොහොක නොවේ. ස්තුතියි.